හෙලෝ කොහොමද ඉතින්? මොන අද ඩරස් එකෙන් පැකේජ් එකක් ගෙනල්ලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. මේකේ තියෙන්නේ මොකද්ද කියලා බලන්න කලින් මම අපේ channel එකේ කලින් වීඩියෝස් දෙකක් තියෙනවා. ඒ වීඩියෝස් දෙකට හොඳ ප්‍රතිචාර තිබ්බා. මේ ඒකේ පැකේජ් ගේනකොට කට්ටියට පොඩ්ඩක් උත්සාහයක් තියෙනවා. මේ දාලා තියෙන පැකේජ් එක නෙවෙයි වන්නේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒත් එක්කම මේ සබ්ස්ක්‍රයිබර්ස් හත් ඇවිල්ලා තිබ්බා. හොඳ ප්‍රතිචාර තිබ්බා වීඩියෝ දෙකටම. ඒකට ඔයාලට ගොඩක් ස්තුතියි. වීඩියෝ වල තියෙන අඩුපාඩු දේවල් කියලා තිබ්බා. ඒවා ටික ටික අපි හදාගමු ඉතින්. එහෙනම් අපි මේ පැකේජ් එකේ තියෙන්නේ මොකක්ද කියලා මුලින්ම බලමු. මෙන්න මේ ප්‍රොඩක්ට් එක තමයි මම අද ගෙනල්ලා තියෙන්නේ. මේක තමයි හියුමිඩිෆයර්. මේක ගොඩක් කලාවට ෆෑන් එක නිතර දාගෙන ඉන්න කට්ටියට ප්‍රයෝජනවත් වෙයි. මගේ හැමතිස්සෙම ෆෑන් එක දාගෙන තමයි මම ඉන්නේ. ඒක නිසා තමයි මේක ගෙන්නුවේ. මේකේ මොකද්ද වෙන්නේ කියලා අපි අන්බොක්සින් එකෙන් පස්සේ කතා කරමු. එහෙනම් වැඩි කතා නැතුව යමු අන්බොක්සින් එකට. එහෙනම් මෙන්න මෙහෙම තමයි ප්‍රොඩක්ට් එක තියෙන්නේ. මෙතන ප්‍රොඩක්ට් එකේ රූපයක් තියෙනවා. මෙතන ගහලා තියෙනවා H2O humidifier කියලා. USB colorful humidifier කියලා ගහලා තියෙනවා. එතන ගහලා තියෙනවා ඔකල් ප්‍රොඩක්ට් නම්බර් එකක් තියෙනවා එතන. මෙතන වැඩි ඩීටේල්ස් නැහැ. මේකේ බර ග්‍රෑම් 106ක් වගේ තමයි වෙන්නේ. made in China. ඔය ටික තමයි තියෙන්නේ. මේකේ 5 volt තමයි දෙන්න තියෙන්නේ. සාමාන්‍ය වල කම්පියුටර් එකට හරි ඔයාලගේ ෆෝන් ඇඩැප්ටර් එකකට වයි කනෙක්ට් කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු ප්‍රොඩක්ට් එක කොහොමද කියලා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒක පැත්තකින් තියලා බොක්ස් එකේ තියෙන මොනවද කියලා බලමු. යුසර් මැනුවල් එකක් තියෙනවා දීලා. ඒක පැත්තකින් තියමු. USB කේබල් එකක් හම්බෙලා තියෙනවා මේකට පවර් එක දෙන්න. ඊට පස්සේ තව මොකද්ද? එන්න මෙහෙම එකක් තියෙනවා. මොකද්ද කියලා අපි ඉස්සරහට බලමු. පැත්තකින් තියාගෙන එහෙනම් ඔය විදිහට තමයි ප්‍රොඩක්ට් එක තියෙන්නේ. විදිහට මෙතන ලොකු දේවල් නැහැ. මෙතනින් පවර් එක දෙන්න තියෙනවා. ඔන් ඔෆ් ස්විච් එක තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. මේකේ වතුර දාන්න නැත්තේ මෙන්න මෙතෙන්ට. මේක අර වතුර දැම්මට පස්සේ ඒක නිකන් පෙඟිල වගේ තමයි උඩට එන්නේ මේකේ වතුර. ඒකට තමයි එක්ස්ට්‍රා මේකෙත් එකක් තියෙනවා. එක්ස්ට්‍රා තව එකක් දීලා තියෙනවා අපිට. මේක පැත්තකින් තියමු. අපි එහෙනම් මේක ටෙස්ට් කරලා බලමු වතුර ටිකක් දාලා කොහොමද පත්ති කියලා. මගේ මේ පැත්තේ වතුර බෝතලයක් තියෙනවා. ඒකෙන් දාලා බලමු. ඒක දාලා බලමු කොහොමද කියලා. කරලා මේ පැත්තේ මේ ලයිට් එක ගහලා තියෙන ෆෝන් ඇඩැප්ටර් එකක් තියෙනවා. ඒකේ අපි පවර් එක ගමු. ගහලා බලමු. ඔන්න අපි එහෙනම් පවර් එක ඔන් කරලා බලමු කොහොමද කියලා. ඔන්න වව්. ඔයාලට හොඳට පේනවා ඇති. ඒ නේ දුමක් වගේ ඉන්නේ සීතලත් එක්ක. මරමර. හැබැයි මේකේ
ලයිට් එක නම් පත්තු වෙන්නේ නැහැ වගේ. ප්‍රෙස් කරන් ඉඳලා බටන් එක. ප්‍රෙස් කරන් හිටියම තමයි ලයිට් එක ඔන් වෙන්නේ. කලර්ස් ඒ විදිහට මාරු කරගන්න පුළුවන්. දෙකයි තියෙන්නේ. එකක් සුදු පාට ලයිට් එකක් පත් වෙනවා. ආයි ප්‍රෙස් කරන් හිටියාම RGB වලට මාරු වෙනවා. ඒක නම් ලස්සනයි. ඒක ඔටෝ නවතිනවා ටිකක් වෙලා ගියාම. ඒකෙත් එක පැටර්න් වලට දාගන්න පුළුවන් නවතිලා ටිකක් වෙලා වින් එන්න. එහෙම කියලා. ඔන්න එහෙනම් ඇත්තටම ප්‍රොඩක්ට් එක නම් ඔලක් නැහැ. ඔයාලට ඒකත් රෙකමන්ඩ් කරන්න පුළුවන්. හොඳට වැඩ කරනවා ඒ ටික. එහෙනම් ওই විදිහට තමයි මේක වැඩ කරන්නේ. දැන් අපි පොඩ්ඩක් කතා කරමු මේකෙන් මොකද වෙන්නේ කියලා. මේකේ වතුර දැම්මම ඒක ජල වාෂ්ප වගේ විදිහට මේකෙන් උඩට එන එක තමයි වෙන්නේ. මේක සාමාන්‍යයෙන් අපි නිතර ෆෑන් එකක් දාගෙන ඉන්නවා නම් AC එකක් දාගෙන ඉන්නවා නම් ඔයාලට දැනෙලා ඇති අපේ ඇඟ හැම පොඩ්ඩක් වේලෙන ගතියක් වගේ එනවා. ඒක වෙන්නේ මේ අපි ඉන්න තැන තියෙන ජල වාෂ්ප දැන් කාමරයක කියලා ගමු ෆෑන් එක දාගෙන ඉද්දි ඒකේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වගේ අඩු වුණාමනේ. දැන් මේකෙන් වෙන්නේ ඇත්තටම ඒක අර සාමාන්‍ය ගොඩක්ම ස්ථාවර කරන්න බැරුණා සාමාන්‍ය මට්ටමකට මේකෙන් මේ ජල වාෂ්ප වගේ ඇවිල්ලා ඒ හියුමිඩිටි එක කන්ට්‍රෝල් මේ එක ලෙවල් එකකට ගේන්න සාමාන්‍ය තරමකට උදව් වෙන ඩිවයිස් එකක් තමයි මේක. මං ඊළඟ වීඩියෝ එකකින් කියන්නම් මේකේ ඇත්තටම යූස් කරලා කොහොමද තත්ත්වය කියලා. ඔයාලා මේක යූස් කරන කට්ටිය ඉන්නවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න කොහොමද පොහොම කියලා. ඔය ටික තමයි අද කියන්න තියෙන්නේ. එහෙනම් ඊළඟට ඔයාලා ගොඩක් දේවල් ඉල්ලලා තිබ්බා. මේ ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා ගේමින් හෙඩ්සෙට් එකක් දාන්න කියලා. මම බලලා බජට් එකට තියෙන ගේමින් හෙඩ්සෙට් එකක් ඕඩර් කරලා තියෙන්නේ. බලමු ඒකත් තව හෙට හෝ අනිද්දාට වගේ එයි. ඒක ආවට පස්සේ ඒකේ රිවිව් එකකුත් තරන් එන්නම් කොහොමද කියලා. එහෙනම් ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලට ඉදිරියට ගේන්න ඕන මොන හරි තියෙනවනම් මේකේ යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න මොනවද ගේන්න ඕන කියලා. එහෙනම් බයි.